හොඳයි. අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපේ ගේම් ඕවර් වින්ඩෝ එක හදාගන්නේ කියලා. මේකට මම මේ අපේ පෝස් වින්ඩෝ එක තියෙන්නේ. ඔය පෝස් වින්ඩෝ එක මම කොපි කරලා ගන්නවා. මේ ඉන්ටර්ෆේස් එක ඒ විදිහටම හදාගමු අපි. ඒතර මම මේකට නේම් එක දෙනවා ගේම් ඕවර්. ඕවර් කියලා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේකෙත් අපි වෙනස් කරගන්න ඕන දෙයකට බලමු. එතනදී මම මෙතන පෝස් වින්ඩෝ එක දැනට මෙතන වල පේනවා තියෙන ඉන්ස්පෙක්ටර් වින්ඩෝ එකේ තියෙන මෙන්න විදිහට ටික් එකක්. ඒක දාපුවම මේක පේන්නේ නැතු වෙනවා. එතකොට මම ওই විදිහට තියාගන්නවා. ඊට පස්සේ අපේ ගේම් ඕවර් වින්ඩෝ එකේ අපිට අවශ්‍ය කරන විදිහට අපි මේක හදාගමු. මෙතන එතකොට ටෙක්ස්ට් එක අපිට එන්න ඕනේ ගේම් ඕවර් කියලා. ගේම් ඕවර් කියලා එන්න ඕනේ ටෙක්ස්ට් එක. හරි. විදියට ඊට පස්සේ මේකේ අපිට දැන් අපි ස්කෝර් එක අපි තාම හැදුවේ නෑනේ. ඊළඟ වීඩියෝ එකේ බලමු කොහොමද අපි ස්කෝර් එක කැල්කියුලේට් කරන්න කියලා. ඊට පස්සේ මෙතනදී අපේ ස්කෝර් එක පෙන්වන්න ඕනේ. එතකොට ඒ දේවල් වලට අපි මෙතන හදාගමු. ඒතර මෙතනදී අපිට එන්න ඕනේ මේ පැනල් එකේ ටෙක්ස්ට් එකක් UI ටෙක්ස්ට් එකක් ස්කෝර් කියන ස්කෝර් කොට මේ ස්කෝර් මෙතන පල්ලෙහාට ගන්නවා. මේකත් අපි සෙන්ටර් කරගමු. එතන මම දාන්න ස්කෝර් එක කීයද කියලා මම විදියට ස්කෝර් ස්කෝර් එකේ වැලියු එකත් අපි දාමු මේ විදියට. දැනට ස්කෝර් එක අපි 0යි කියලා දෙමු. මේ විදිහට මෙන්න මේ විදිහට තමයි අපිට පෙන්නන්නේ අපේ ස්කෝර් එක කීයද කියලා. ඊට පස්සේ අපි ඔප්ෂන් එකක් දෙමු. බටන්ස් දෙකක්. පළවෙනි බටන් එක දෙමු අපි රීප්ලේ වගේ එකක් දෙමු අපි. පළවෙනි බටන් එකේ ටෙක්ස්ට් එකට රීප්ලේ වගේ. ඊට පස්සේ දෙවෙනි බටන් එකේ එක්සිට් බටන් එක තියමු. ඒත් අපිට ආයෙ ප්ලේ කරනවා නම් ප්ලේ කරන්න පුළුවන්. නැත්නම් එක්සිට් වෙනවා නම් එක්සිට් වෙන්න පුළුවන්. මේ විදිහට මේකේ බටන්ස් දෙක මම චුට්ටක් පල්ලෙහාට ගන්නවා. මේ ගන්නට වගේ. ඊට පස්සේ අපි ස්කෝර් එක චුට්ටක් මැදට ගන්නවා මේ විදිහට. මෙන්න මේ ඔය විදිහට තමයි අපි ගේම් ඕවර් වින්ඩෝ එක පෙන්නන්නේ. එතකොට මේකේ අවශ්‍ය කරන කෝඩින් පාර්ට් එක ලියා ගන්න මම ගේම් ඕවර් වින්ඩෝ එක ගේම් ඕවර් කියලා ස්ක්‍රිප්ට් එකක් ලියා ගන්න. ඒතර මේකේදී අපි අපේ බටන්ස් වලට අදාළ වෙන කෝඩ් එක අපි ලියා ගමු. ඒතර මෙතනදී අපි දන්නවා අපේ වින්ඩෝ එක ඇක්සස් කරන්න ඕනේ අපේ ගේම් ඕවර් වින්ඩෝ එක. ඒතර පබ්ලික් ගේම් ඔබ්ජෙක්ට් ගේම් ඕවර් වින්ඩෝ අපිට ඔය විදිහට ඇක්සස් කරන්න ඕනේ. ඊට පස්සේ ස්ටාර්ට් එකේදී ඔයාලා දන්නවා ගේම් ඕවර් වින්ඩෝ එක set active false කරන්න ඕනේ. set active false. හරි. ඊට පස්සේ මේක set active true කරන්න ඕනේ මොන වගේ අවස්ථාවද? ඒකට මේක true කරන්න ඕනේ ඒක අපි කරන්න ඕනේ මේ play එක ස්ක්‍රිප්ට් එකේ අපි play එක නෙමෙයි health bar ස්ක්‍රිප්ට් එකේ අපි ඉස්සෙල්ලා යුවා මෙතන මේ තියෙන්නේ අපේ health එක බිඳුවට කුඩා වෙන අවස්ථාවේ මේ play එක destroy කරන්න කියලා කිව්වා time.scale එක බිඳුවක් කරන්න කිව්වා. ඒ කියන්නේ මේ අවස්ථාවේදී game එක ඕ වෙන අවස්ථාව. ඒතර මේ අවස්ථාවේදී තමයි අපි මෙන්න මේ කවුද මේ ගේම් ඕවර් වින්ඩෝ එක පෙන්වන්න ඕනේ. ඒතර ඒක නිසා අපි මෙන්න මේ ලියපු කෝඩින් පාර්ට් එක අපි ගිහින් දාගමු මෙන්න මේ හෙල්ප් බාර් ස්ක්‍රිප්ට් එකට. ඒකේ මම මේ උඩට ගිහින් දාගන්නවා public game object game over window එක. ඒතර මේ හෙල්ප් බාර් එකෙන් අපි access කරමු game over window එක.
ඊට පස්සේ මෙතන මේ start එක ඇතුලේ අපි ලියපු game over.set active false කියන එකත් අපි ගිහින් දාගමු අපේ help bar එක ඇතුලට. help bar එකේ start එක ඇතුලට. හරි. එතකොට අපිට කොයි අවස්ථාවෙද්ද මේ help bar එක නේ game over bar එක game over window එක අපිට ඇක්ටිව් කරගන්න ඕනේ. එතකොට කරගන්න ඕනේ අපිට health එක බිඳුව වඩා කුඩා වෙන අවස්ථාවේ මම හිතන මෙතන දෙනවා health game over.window ගෙන් එක set active කරන්න true set active true කරන්න මොන විදිහට දෙන්න. එතකොට health එක අඩු වෙච්ච ගමන් මේ game over window එක මේ විදිහට active වෙනවා. හරි. ඒ part එක හරි. ඔය මේ game over එකේදී අපි ලියාගමු අපේ game over window එකේ තියෙන buttons වල script. ඒතර මෙතනදී අපිට එන්න ඕනේ public void එක බටන් එකක් එන්න ඕනේ replay. නැවත play කරන්න යාට අවස්ථාවක් එන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි අපේ function එක තමයි public void exit. එයාට exit වෙන්න අවස්ථාවක් දෙන්න ඕනේ. ඒතර මේ දෙකටම අපිට ඕන කරනවා අපේ scene manager එකේ ඒකින්ද මම මේ scene management මේක import කරගන්නවා unity engine scene manager scene management ඊට පස්සේ දන්නවා replay කරන්න ඕන නම් අපිට අපේ game scene එක අපිට ආයෙ නැවත load කරන්න වෙනවා. ඒකට අපිට පුළුවන් scene manager.load scene අපි load කරන්න ඕන scene එක තමයි game scene එක. ඊට පස්සේ අපිට exit වෙනවා නම් අපි යන්න ඕනේ scene manager.load scene අපි load කරන්න ඕන scene එක තමයි home scene එක. හරි. අපි බලමු ටෙස්ට් කරලා මොකද වෙන්නේ කියලා. ඔන්න මම ප්ලේ කරනවා. ප්ලේ කරන කලින් අපි බලන්න ඕනේ මේ help bar එක. help bar එකේ අපි තාම මෙන්න මේ game over window එක assign කරලා නැහැ. ඒකට අපි game over window එක මෙතනට assign කරගන්න ඕනේ. අපේ game over window එක මේ දින game over window එක උන් assign කරගත්තා. ඊට පස්සේ අපි තාම අපේ script එක පාවිච්චි කරේ නැහැ නේ game over script එක. ඒකට මම කරන්නේ මෙන්න මේ game over කියන අපේ canvas එකටම මෙන්න මේ game over කියන අපේ script එක ගෙනල්ලා දාගන්නවා. ඊට පස්සේ ඒකේ තියෙන buttons දෙකට අපි අර functions දෙක ආදේශ කරගමු. ඒතකොට ඔන්න resume නෙමෙයි අපි ඒතකොට මේ button එකේ නම අපේ replay නේ. නැවත play කරන්න. replay button එකේ අපි ඉස්සෙල්ලා දාගත්තේ කලින් තිබ්බේ අර post control කියන මේ script එකනේ. ඒතකොට ඒක අපි නෙමෙයි අපිට game මේ over එකේ තියෙන script එක තමයි. ඒවන්තර game over කියන එක මේ විදිහට ඇදලා ගෙනලා මෙතන plug කරගන්නවා. ඊට පස්සේ මේකේ තියෙනවා game over script එකේ අපේ replay කියලා function එක එක call කරමු. ඒ විදිහටම අපි exit එකටත් මේ විදිහට function එක දාගමු. අන්න exit function එක call කරනවා. අපි දැන් බලමු මොකද වෙන්නේ. හරි ඔන්න ඔය විදිහට menu එක සම්පූර්ණයෙන් අයින් වෙලා තියෙනවා. menus දෙකම බලමු පරාද වෙලා අපි මොකද වෙන්නේ කියලා. මේක enemy කෙනෙක් එනවා. නඩුනා health එක health එක අඩු වෙනවා. ඒ බලමු health එක ඔන්න අඩු වුණා. ගාන්න පෝස් වුණා. අපේ game over window එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා. බලමු replay button එක දුන්නාම මොකද වෙන්නේ කියලා. ඔන්න ආයේ game එක load වෙලා තියෙනවා. හැබැයි අපිට control කරන්න බෑ. ඇයි control කරන්න බැරි? game එක over වෙන අවස්ථාවේ time scale එක අපි බිඳුවක් කරා. game එක over වෙන අවස්ථාවක් කො අපේ help bar එකේ තිබුණා. මේ දින අපි time scale එක අපි බිඳුවක් කරා. එතකොට මේක ආය load වෙනකොට මේක අපි time scale එක එකක් කරන්න ඕනේ. ඒක නිසා අපි මොකක් හරි script එකක් ඇතුළට අපි දෙමු. start එකේදී time scale එක අනිවාර්යෙන් එකක් කරන්න කියලා. මෙන්න මේ විදිහ. හරි. දැන් බලමු check කරලා.
ඔන්න අපේ හෙල්ත් එක අඩු වෙනවා. කොහෙද යන්නේ? ඔන්න හෙල්ත් එක අඩු වුණා. ඒ ගේම් ඕවර් වින්ඩෝ එකත් ඔය විදිහට පොප් අප් වුණා. බලමු රීප්ලේ දීලා. ඔන්න අපිට ප්ලේ කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඔන්න එනිමිස්ලා එනවා. ප්‍රශ්නයක් නැහැ. ඔන්න අපේ ගේම් එක වැඩ කරනවා. ප්‍රශ්නයක් නැද්ද අපේ ගේම් එක වැඩ කරනවා. අපි ලියපු ටික. හරි. පෝස් වින්ඩෝ එක, විතර ගේම් ඕවර් වින්ඩෝ එක ඔක්කොම හරි. දැන් අපි බලමු මේ ප්ලේයර්ගේ ස්කෝර් එක කැල්කියුලේට් කරන්නේ කොහොමද කියලා. ඊළඟ වීඩියෝ එකේ